ආදි ශිෂ්‍ය ගණය ගැන ගොඩක් අය අහලා තිබුණ හින්දා මම විස්තර කිහිපයක් ඒ ගැන කියන්නම්. නමුත් ඔයාලත් ඔයාලගේ පාසලට කතා කරලා ආදි ශිෂ්‍ය සංගමෙන් ඔයාලට අවශ්‍ය තොරතුරු ලබාගෙන ඇප්ලිකේෂන් එකට අවශ්‍ය ඩොකියුමන්ට් ලෑස්ති කරගන්න. මේ මම දන්නා තොරතුරු තමයි ඔයාලත් සමග බෙදාගන්නේ. නමුත් ඔයාලට අවශ්‍ය තොරතුරු අනිවාර්යයෙන්ම ඔයාලා විසින්ම සොයා බැලීමක් කරන්න අමතක කරන්න එපා. මං ඔයාලට කියන්නම් ආදි ශිෂ්‍ය කාණ්ඩය යටතේ ඉල්ලුම් කරන අයට පොඩි විස්තර ටිකක්. ඔයාලගේ ආදි ශිෂ්‍ය සංගමයට කතා කරලා පාසලේ තොරතුරු ලබා ගන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද කියනවා නම් පාසලෙන් පාසලට මේ ලකුණු දෙන විදිය වෙනස් වෙනවා. ඒක තීරණය කරන්නේ පාසල සහ එහි ආදි ශිෂ්‍ය සංගමය. මේ සඳහා ප්‍රධාන වශයෙන්ම ඕනේ වෙන්නේ ඔයාලගේ පාසලේ අස්සීන් සහතිකය. ඒ වගේම ආදි ශිෂ්‍ය සංගමේ සමාජිකයෙක් නම් ඒට අදාළ ලියකියවිලි. ඒ වගේම ඔයා මේ පාසලේ සංවර්ධනය සඳහා ශ්‍රමයෙන් හෝ මූල්‍ය වශයෙන් ආධාර ලබා දීලා තියෙනවා නම් ඒ රිසිට් එතකොට ඒවට හම්බෙන ඇගයීම් ලිපි ඒවා අවශ්‍ය වෙනවා. එතකොට ඔයා පාසලේදී ලබාගෙන තියෙන ජයග්‍රහණ ගැන සහතික පත්‍ර ඔකේනවා ලබාගත් ක්‍රීඩා ජයග්‍රහණ ඒ වගේ දේවල් වල සහතික පත්‍රත් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ පාසල් කාලයෙන් පස්සේ ඔයා ලබාගත් අධ්‍යාපන ජයග්‍රහණය කියන්නේ උපාධි පශ්චාත් උපාධි ඩිප්ලෝමා අන්න ඒ වගේ දේවල් වල විස්තරත් ඇතුළත් කරන්න ඕනේ මේ අමුණනකොට ඇප්ලිකේෂන් එකට ලිපි දෙකන. ඊට පස්සේ ඔයා පාසලේ දියුණුවට මොන හරි දායකත්වයක් ලබා දීලා තියෙනවා නම් ඒ ගැන විස්තර ඇතුළත් කරන වෙන ලියකියවිලිත් අමුණන්න ඕනේ. මේ වගේ දේවල් ගැන සාක්ෂි දෙක වගේ ඇතුළත් කරා නම් ඇති. ඊට පස්සේ ඔයා ආදි ශිෂ්‍ය සංගමයේ පාසලේ දියුණුව වෙනුවෙන් ආධාර කරලා තියනවා නම් ඒ වෙනුවෙන් දෙන ශිෂ්‍ය සංගමයෙන් නිකුත් කරන ලිපියක් කියන්නේ ලියුමක් තියෙනවනේ අන්න ඒව එහෙම ඕනේ වෙනවා. ඊට පස්සේ මම හිතුවා කියන්නේ මේ ED කැටගරි එක ගැන පොඩි විස්තර ටිකක්. ඔයාලා ED කැටගරි එකෙන් ඉල්ලුම් කරනකොට ඇප්ලිකේෂන් මෙන්න මේ පිළිවෙලට හදාගන්න පුළුවන්. නමුත් ඔයාලත් සොයලා බලලා නිවැරදිම විදිහට මේ ඇප්ලිකේෂන් එකට ඩොකියුමන්ට් සමුනන එක කරන්න. මේ මම දන්නා තොරතුරු තමයි ඔබත් සමග බෙදාගන්නේ. මුලින්ම අමුණන්න ඕනේ ඔයාගේ අයිදුම් පත්‍රය. ඊට පස්සේ දරුවාගේ උපැන්න සහතිකය. ඊට පස්සේ අයිදුම්කරගේ උපැන්න සහතිකය සහ ජාතික හැඳුනුම්පත, විවාහ සහතිකය, ග්‍රාම නිලධාරී සහතිකය, පදිංචි සනාථ කරන ලිපිය, පත්වීමේ ලිපිය, පත්වීම ස්ථීර කරන ලද ලිපිය, ඒ වගේම මේ දක්වා වැඩ බාරගත් ලිපි හා ලොග් සටහන්. ඒ වගේම තමයි ඔයා දුෂ්කර පාසලක අඛණ්ඩ කාලයක් සේවා අවශ්‍යතාවය මත මේ පූර්ණ කාලීනව අනියුක්තව ඉඳලා තියෙනවා නම් අනියුක්තය දීර්ඝ කිරීමේ ලියුමුයි. ඒ පාසලේ වැඩ බාරගත් ලිපිය සහ ලොග් සටහනුත් ඕනේ වෙනවා. ඒ වගේම තමයි මේ පාසල දුෂ්කර පාසලක් කියලා කලාපයෙන් සනාථ කරන ලියුමත් ඕනේ. අනිත් දේ තමයි ඔයා දරුවා සහ ඔයාගේ කලාත්‍රයත් එක්ක ඒ දුෂ්කර ප්‍රදේශයේ පදිංචිව සිටියා කියලා එම ප්‍රදේශයේ ග්‍රාම නිලධාරී සහතික කරන ලිපිය. ඒ වගේම දුෂ්කර පදිංචිව සිටි බව තහවුරු කර හැකි වෙනත් ලේඛන තියෙනවා නම් එව්වා. ඒ වගේම මේ සියලුම විස්තර ඇතුළත් කළ වර්තමාන සේවය කරන කලාප කාර්යාලයෙන් ලබාගත් සේවා සහතිකය ඕනේ වෙනවා. සාමාන්‍ය දුෂ්කර සේවය කරලා තියෙනවා නම් පදිංචි ස්ථානයේ ඉඳලා දැනට ඔයාලා බලාපොරොත්තු වෙන පාසලට තියෙන කෙටිම මාර්ග දුර සනාථ කරපු ලිපිය ඕනේ වෙනවා. ඒ වගේම ලබා නොගත් නිවාඩු. මේ සඳහා ආස්තුර අහන්නේ නැහැ. කෙටිම මාර්ග දුර තමයි අහන්නේ. සාමාන්‍යයෙන් දුෂ්කර සේවය කළා තියෙනවා නම් මේ කැටගරි එකෙන් ලකුණු හම්බෙනවා. ඒ කියන්නේ මේ අධ්‍යාපන සේවා පදනමෙන් ඉල්ලනකොට දුෂ්කර සේවය කළා තියෙනවා නම් හරි දුෂ්කර සේවයේ ඉන්නවා නම් හරි සාමාන්‍ය ලකුණු ලැබෙනවා. මේවා තමයි මම දන්නා තරමින් ED කැටගරි එකකින් ඉල්ලන කෙනෙක්ට අවශ්‍ය ඩොකියුමන්ට්ස්. ඔයාලත් හොඳට හොයලා බලලා දැනුවත් අයගෙන් විස්තර අහලා බලලා ගැසට් එක බලලා ඔයාලට අවශ්‍ය විදිහට මේ ලිපි ලේඛන හදාගන්න.